T1 error එක normally එන්නේ මේ outdoor unit එක indoor unit එක අතර communication issues තියෙන නිසා. ගොඩක් කලාවට මේකට බලපාන්නේ plug වල දෝෂ එහෙම නැත්නම් ඇතුලේ ෆිල්ටර් එකේ ඇතුලේ බැඳෙන දූවිලි ඉස්සෙල්ලා මෙන්න මේම ස්විච් එක ගලවලා AC එකේ අයින් කරගන්නවා. ඊට පස්සේ අපි AC එකේ තියෙන මේ වගේ ඇරලා මේකේ තියෙන ෆිල්ටර්ස් දෙක අයින් කරගන්නවා. ඒකේ දූවිලි බැඳිලා තියෙන නිසා අපි ඒවා හොඳට සුද්ධ කරගන්න ඕනේ. ගොඩක් වෙලාවට මේවා හොදලා පීදාලා ආපහු ගන්න පුළුවන්. ඊට පස්සේ ඒක පීදාලි වෙලා ගත්තට පස්සේ මේ විදිහට ආපහු තමත් පහසුවෙන් ෆික්ස් කරන්න තියෙන්නේ. ඊට පස්සේ තියෙන මේ වගේ වහලා අපි විනාඩි 5ක් වගේ මේක තියලා ඊට පස්සේ අපි පියන වහලා මේ වගේ විනාඩි 5ක් වගේ තියලා ආපහු ප්ලග් එක දාන්න තියෙන ස්විච් එක ඔන් කරන්න. දැන් AC එකේ ස්විච් එක මේ වගේ ඔන් කරාම ඔයාලට පෙනෙයි T1 error එක දැන් නෑ කියලා. ඉතින් වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා subscribe බටන් එක ඔබන්න.